අනේ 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 යන්න ආදර. අම්ම දහසේ දහසේ මහන් දහසේ අය පූජානි නාග මුල් කෝල්හනි දේවතාවා මේ නුවර මැදින් යන්න යන කොට කොට මොකද්ද මේ අල්ලලා තියෙන්නේ කන්නේ කියලා කිව්වේ හොඳින්. මොකද්ද? ගනී නේ. කන්නේ කියලා කිව්වේ. ගන්නේ කිව්වා. මේ දෙන්නට ගන්න නැද්ද? ඈ? එහෙම ගන්න බෑ. අන්න එහෙම ගන්න බෑ. අන්න කතා කරන්නේ. එහෙම ගන්න බැරිය කියලා. පහුගිය දවසේ ගන්න හැදුවයි කියලා ආරංචි. ඔව් ඔව්. එහෙම නෙමෙයි. නෑ නෑ. මේ එහෙම යන්න බෑ කෝලසන්ධි දේවතාට ඕන හැටියට මේ එහෙම ලෝකෙදී යන්න බෑ. එහෙම කො? මේ නරලොවට යකුන් යක්ෂණියන් පේනවා කියලා ලෝතුරා බුදුහාමුදුරුවෝ විසින් ඈ? ඉර අස්තරයක් ඇඳලා තියෙනවා. මේ මොකද්ද? මේක තමයි කඩවත. කාගේ බඩවතේ? නාථ දෙවියෝ සම කඩවත. ඔව්. නාථ දෙවියෝ සමන් දෙවියෝ තියෙන අල්ලලා තියෙන කඩවත. එතකොට ඒ කඩවත. ඒක යා. ඊට එහා පැත්තේ මොකද්ද තියෙන්නේ? ඔය තිරවස්තර. ඒක හිරවස්තරේ. හිරවස්තරේ තිරවස්තරේ. ඒ කවුද කියලා තියෙන්නේ? ඒ පිටා ඉන්න ඒ බුදුහාමුදුරුවන්. ඊට එහා පැත්තේ කවුද ඉන්නේ? දෙඩේ. එදාට බෑ දෙන්න තියෙනවා මේ වගේ නෑ බලන්න මෙන්න මේ ගන්නේ කියලා ගන්න ගන්න ගන්න. ගනී නේ. එයයි තමයි මේ අර ඇවිත් තියෙන්නේ. වන් ෂොට්. ඔව් අන්ත. එහෙම නෑ එහෙම ගන්න නෑ. එහෙනම් ඒ දේවතා රෝගාතුරයෙක් ඉන්නවා. ඒ රෝගාතුරය බලන්න ඕන නම් දෙයි බුදුන්ගේ අලගුණ දෙයියක් සිහි කරාම අර කරවත්තර තිරවස්තරේ ගන්න. නැත්නම් මේ සරණං යන බුද්ධෝ මේ සරණං වරං. ඒතේන ලඤ්ඤවජ්ජේන හෝතු මේ ජය මංගලං. නැත්නම් මේ සරණං යන ධම්මෝ මේ සරණං වරං. ඒතේන ලඤ්ඤවජ්ජේන හෝතු මේ ජය මංගලං. නැත්නම් මේ සරණං යන සංඝෝ මේ සරණං වරං. ඒතේන ලඤ්ඤවජ්ජේන හෝතු මේ ජය මංගලං. ගුරුනාන්සේ. ගන්න ගන්න. අයින් කරන්න. සම්පන්න කලකිරාව ගන්න කොට එතන අස්තර එකක් ගත්තා. මොකද මේ දෙන්න නගන්නේ? අන්න ඒ එක්කම නෑ. මොකද ඔය දෙන්න ගන්න නැතුව ඉන්නේ අල්ල තියපු ඇඟ ඇවිල්ලා ඇවිල්ලා අම්මට අල්ලපන් මොකද? අම්මට අල්ලපන්. බුදුහාමේ මාර තදයක් නේ තියෙන්නේ. නෑ. ඔව්. තද වැඩි වුණා. එහෙම ඒක තමයි. තද වැඩි වුණා. පිස්සු කතා වෙනවා මේ විදිහට තද වුණේ නෑ කවදාවත්. මට කවුරුත් ඒක තද වෙන්නේ. මේ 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 මොකෝ මේ? මොකද දන්නවද මේ දෙන්න කවුද කියලා කින්ද මං අඳුර ගන්න බෑ. මේ දෙන්න? ඔව් බලන්න කවුද කියලා කතා කරලා එහෙමනේ එකපාරට ටිකක්. හරි. අම්මා. ඒක පුදුමයි. ඒ මොන? මොනවා? අනේ මට නෙමෙයි කියන්නේ. මේ කවුද මේ අපේ බාර ආත්තම්මගේ පුංචි අම්මා ඉන්නේ මෙයා. මෙයා? ඔව්. අය එහා පැත්තේ කියන හෙට හිට බඳින්න ඉන්න ඕන. ආ ඒක. මෙහෙම මෙහෙම නෑ ළඟ ළඟ පිට නෙමෙයි පිට නෙමෙයි. අපි අඳගත්ත ගන්න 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 ගන්න. ආප්පෝ එහෙම මං දන්නේ. බුදුන් මේ අතට කියලා ගන්නේ නෑ. මේක ඔච්චර අඳුරගත්තට පස්සේ. නාථ දෙවියෝ සමන් දෙවියෝ අනු කඩ. කඩවතේ. ඔව්. දෙන්න කවියෙන් කියන්න ඕන කවුද කියලා. ආ හා. දකුණේ කඩ. මේ නාථ දෙවියෝ සමන් දෙවියෝ විසින් අල්ලපු කඩවත් මොන ඒ ඒ අප්පුලා. ඒ අප්පුලා. දැන් මේ දෙන්න මට මොකෝ කියන්නේ? ආ ඒගොල්ලන්ගෙන් අහන්න මගෙන් අහන්න. මේ බලන්න. ඕකේ එක්කම. අපිට වැඩි ප්‍රශ්න තියාගන්න ඕනේ නෑ. ඔව්. අපි පිටත් නෙවෙයිනේ. ළඟම. ළඟම නෑ ජය. ඔව්. ඒක නිසා ප්‍රශ්නයක් තියෙනවා ඔය චේන් එක මට දීලා ඔය දෙන්නට ප්‍රශ්නයක් තියෙනවා යන්න. හරි? නෑ ඒගොල්ලන්ට ප්‍රශ්නේ ඒගොල්ලෝ විසඳන්න. ඔව්. ඒක කරගෙන. දැන් මොකද කියන්නේ මං අහන්නේ? නෑ ඔය අයත් එක්කනේ ප්‍රශ්නේ තියෙන්නේ අපිට නෙමෙයි. අපිට කිසිම ප්‍රශ්නයක් නෑ. නෑ. ආ මේ දෙන්න මේ හෙළි වෙන්නේ කතා කරන්නේ. මොකද? හෙළි. ඒ පොඩි කා. නෑ නෑ. එක්කෙනෙක් කස එළු පාලි සංස්කෘත භාෂාවෙන් ඒක තමයි එක්කෙනෙක් කස කස ගහනවා එක්කෙනෙක් පස පස ගහනවා. හරි. ඔය දෙන්නම එක වචනේ කියන්නේ බෙදාගෙන. ඔය දෙන්නයි හැටි. ඇත්ත? ඔය දේ වුණත් එක වුණත් බෙදන් කන්නේ. එක වුණත් දෙකයි. බෙදාගෙන බෙදාගෙන. දැන් මොකද කියන්නේ? කසපන් කියන්නේ තැඹිලි. අසලාම මේ වෙලාවේ වටේ තැඹිලි බොන්න හොඳේ. අම්මා ඔය ඔව්. හොඳ නෑ හොඳ නෑ. ගන්නවත් අමං ගාන ගහලා ගහලා එළල් දෙන්න හරි නුඹලා කොටද? තැඹිලි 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 ඔන්න ඔන්න පුතේ දැන් නම් තොම්බ කරලා ඉව කනවා දැන්. ඔව් ඔව් ඔව්. දැන් ඉන්න බැරි වෙන්නේ පිස්සු ඔන්න පුතේ ඔන්න මට කරන්න දෙයක් නෑ ඉතින්. එමි දෙවිට එමින් පාවිච්චි කරන්න ඈ. තොම්බ හරි ගත්ත ගන්න හොඳට. ආ ඔන්න ඔය පොඩි කී අරින්නකෝ බලන්න. පොඩ්ඩක් පොඩ්ඩක් හරි. පොඩ්ඩක් හරි. අම්මා රස ගාවා වගේ වුණාට. මගේ අම්මට ෆෝන් එක ගියා. පොඩි ඕනිද? අම්මට ෆෝන් එකක් යනවා. අන්න අම්මට ෆෝන්. මා මොන ඇති? මේවට යයි හරි. ඔළුව හොදාගන්න. යන්න පුළුවන්. ඔළුව හොදාගන්න. දැන් එන්න ඔන්න ඔතෙන්. දැන් එන යන. දැන් යන්. අම්මට බලන්. අම්මට අම්මට අවුරුන. දැන් වතුර දැම්මනේ තවත් ටිකක් තද වෙනවා. දැස්ස දැස්ස අලත් දාලා අස්සනාව දැන් මම මේ වැරදි කරගන්නේ. අම්මා තමයි කරගන්නේ. දැන් ඉතින් මොකද කියන්නේ? මගෙන් අයගෙන් අහන්න මගෙන් අහන්න මොකද? අත්තලාවේ මේක මං පුදුම පුදුම කරුමකට නේ මං අහුනේ. ඇයි? ඉඳලා ඉඳලා අහුවෙන්නේ වෙන කරුම වලට. ඉඳලා ඉඳලා අහුනොත් කොහොමද තමයි? ආ? මේ දෙන්න මාර වැඩිනේ. මොකෝ? එක්කෙනෙක් ආනන් ආනන් ගන්නවා එක්කෙනෙක් මානන් මානන් ගන්නවා. ඔය අය මානම් මානම් ගන්න මේ ආනන් ආ එහෙම නෙවෙයි. ඔය දෙන්නත් එක වචනේ බෙදාගෙන කියන්නේ. ඒ මොකද? ඒ දෙන්න සමගිය. ඒ මොකද? ඔය කොයි දේ වුණත් එකට බෙදන් ගන්න. මොකද ඒ කියන්නේ? ආනමාලු. ආන්දමාලු. ආනමාලු නෙවෙයි ආනමාලු. ආනමාලු. කෙසෙල් ගෙඩි. ඇයි වලාම මේ සැමිලි දීලා ආනමාලු කන්න හොඳ නෑ. ඒකනේ. ගෙදර ගියන් පස්සේ ගෙදර නෑ කියලා මම පණු හොට්ටුවේ. පණු හොට්ටු වෙලා පණු බුදුන් පණු පිට වෙයි. එන ගහේ ගියාම ගෙදර නෑ. ආ ආ දැන් මම. ආන මාළු මාළු ආන මාළු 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 කන මාළු ආන මාළු කන මාළු. අර අන්න වඩු මෙන්න වඩු කොහොමයි? අන්න එනයි ආව් හොඳයි. ආ දැන් ඉතින් මොකද කියන්නේ? පිට ගැම්මට පිට් එකේ ඉන්න දැන්. පිට් එකේ ඉන්න. දැන් මොකද කියන්නේ? දැන් මොකද කරන්නේ? දැන් ඉතින් මොකද්ද? ආවන්න ඕනේ. ආනන්ද නෙවෙයි. මේ දෙන්න දැන් තුන්මස් තුන් මොයක් වගේ මෙතෙන්ට ඇවිල්ලා. ඉතින්? දැන් කන හැටිවත් මතක නෑ. අස්තරාවේ. ඒ නිකන් ඉන්නකොට කන්නේ නෑනේ. දැන් ඒකනේ මට උගන්වන්නේ. ඔව්. දැන් කියලා දෙන්න ඕන කන හැටි. වටපිට බලන්න කොහොමද? අහක බලන්න කොහොමද? ඇත්ත ඇයි පිය ගැහුවොත් බලා ගන්න හම්බෙන්නේ අය පිය ගහන්න නැතුව බලන් ඉන්න මම මේ කියන විදිහ හොඳට මගේ මූණ දිහා බලා ගන්න. ඔන්න දැන් මෙන්න මෙහෙම අල්ල ගන්න. කල්පනාවෙන් හිත කලබල කරගන්න එපා. මැදින් අල්ලන්න. නෑ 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 මෙහෙම මෙහෙම. ආ මෙහෙම අල්ල ගන්න. ඔන්න ඔය ගංගා ඇල ඔය බදයෝ. ඔන්න දැන් මෙහෙම ඔන්න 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 දැන් ගැහුවනේ. දැන් ඔන්න මේ දැන් කොහොමද? ඔව් අල්ලන්න ලෝලද්ද? දැන් නෑ ඉතින්. මෙන්න මේ මෙහෙමයි. අවුරුදු අල්ලන්න එපා හොඳයි. මේ බලා ගන්න මෙහෙම. මේ ගැටේ අල්ලන්න නෑ නෑ මේ මේ. මේක බෑ මේ මහුලට අල්ලන්න බෑනේ. මෙන්න මෙහෙම මේ ඇඟිලි එක මෙන්න මෙහෙම අල්ල ගන්නවා, මෙන්න මෙහෙම කෑල්ලක් කන්නවා. පැති ඔව්. අල්ලලා දැන් ඔන්න මේ කෑල්ල මේ කන්න මේ කෑල්ල. විදි ගන්න. නෑ නෑ මේක විදි ගන්න නෑ. ඔන්න දැන් ඔන්න මෙහෙම කන්න. කතා අල්ලනවා. දැන් ඒ තරම් නේ. ඇල්ලුවා නෑ බලන්න පොඩ්ඩක්. දැන් මම මයින්ට කරන්න දැන් මම මේකප් කරනවා. කෑවයි? ඔය දකින්න මේ. ඔච්චර අමාරුවෙන් ගෙනාපුවා. ඈ? මේ මෙතන තියන අල්ලලා අප්පා. අල්ලලා මේක මහ පුදුම කන්න කන්න තද වෙනවා. මේ මං කරගන්න අප්පා. දැන් දොඩි කන්න දීලත් බෑ. නොදිත් බෑ. දැන් යන්නත් ඕනේ. දැන් මොකද කියන්නේ? පයකින් යනවා. අල්ලලා මේක. ආ. ආ. හොඳ පුතාලු. ලොකු එක්කෙනාද පොඩි එක්කෙනාද? නෑ කියන හොඳයි ඔය කියන පුතාලු. ආ නෑ නෑ නෑ. පුවාලු. ඒ පුවාලු කියන්නේ ඒකත් මම මේ කරනවා. බෑ. ආ එහෙම. මේ නෙවෙයි. මේ හැල්ලේ. අනේ යන්න බෑ. මේ යන්න බෑ කැවුත්තට යනවා. මේ මේ ඔව්. ආ. ඒවා මේවා. දැන් මොකද කියන්නේ? මං කියන අර යන්නනේ තියෙන්නේ. දැන් මොකද්ද අහන්නේ? දැන් ඉතින් කන්න දුන්නනේ පුවා අලුත් එහෙම නෙවෙයි. මේගොල්ලෝ කියන ඒ පුවා අලු කාලා මදිලු. කැවුම් ඉතින්. ගැහුම් ගැහුම් තමයි දැන් ඕනේ වෙලා තියෙන්නේ. කැවුම් කැවුම්. කැවුම් දෙන්න කොහෙන්ද? දෙවුම් දර. මාගේ කැවුම්. ඔන්න වැඩේ අහුණා. මෙයා මේ දෙවුන්දර කැවුම් වලට ආස මොකද දන්නවද? ඒ මොකෝ? අර දෙවුන් දෙන්න බරවම් මන්දි කෙනෙක්. ඔව් අර ඉනි ගැට. අන්න හරි. ඉන්නල බරවම් මන්දි. එයා ඉතින් කැවුම් එයාගේ කැවුම් ලොකුයිනේ. ඒ මොකෝ? එයාට හොඳ වැඩක් තියෙනවා ඉන්නල බර හිට වෙනවා හොඳට. ඔව් ඒ ඒක දෙවුන්දර කැවුම් වල බුරිය තියෙනවා. ඔව් දාලා ඉන්න ඉතින් අර කැවුම් බුරිය එනවා අර ඉන්නවා තමයි. නෑ නෑ බුරියට ආවේ. ඒකට අර තමන් අපිට බොලන් දෙන්න බොන. දෙවුන්දරට. ආ අන කන්න. කන්න. කන්න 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 කන්න. හරි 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 හරි. කව් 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 කව්. කන්න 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 තකයාල කන්න. කන්න ඉක්මනට. කන්න අත් දෙක වහගෙන කන්න. බුදුෝ මේක නිකන් අර ඉන්දිය මෝක්කු වගේ නේ. කලර් එක වගේ. ඒක දෙලොව පාල. දෙන්න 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 කලර් වැඩි නේ. ඔත්තලා මේ. දෙලොව පාල. දැන් ඒ පාර මොකද්ද කියන්නේ? දැන් ඉතින් ඈ? යන්න. යන විදිය. දෙන්න කම්ම වැඩි කම්ම වැඩි. විදියක් නෑ පේන්න විදියක් දැන් ඉතින් මොකද්ද කරන්නේ? දැන් මේ දෙන්න කියනවා මේගොල්ලෝ දැන් මේ දෙන්නට කෑව ඇතිලු. කොහොමද මේ දෙන්න කෑව ඇති වෙලා ඉන්නේ මට පේන්නේ. ඔව්. මේගොල්ලෝ කියනවා මේ හිටියට මේ දෙන්න හරි පව්කාර දෙන්න. පව්? පව් නෙවෙයි පවුල්. ඉතින් මට මොකද කියන්නේ? දෙන්නම කසාද බැඳලා. ඉතින් ඔය ළමයෙක් එක්ක කාන්නේ. ළමයිත් ඉන්න පවුල් දෙකක් ඉන්නවා. මේ දෙන්න. ඉතින් මේක කතාද බන්ද මගේ වුණා. එහෙම නෙමෙයි. මේගොල්ලෝ ගෙදර අමු දරුවෝ ඉන්නවලු. දැන් මේගොල්ලෝ මේ රස්සාවක් නේ කරන්නේ. ඒ කරන ගෙදර යනකොට පවුල එනවලු ඉස්සරහට ගෙන ආව මොනවද අහන්නේ. ඊළඟට ළමයි එනවලු මොනවද තාත්තේ ගෙන ආවේ. මේක මාර වැඩක් නේ. ඉතින් මේ ළඟ පවුල් මට පාර දෙන්න ඉවරයි එහෙම. හරියන්නේ නෑ. ඒගොල්ලෝ කියන කෝණසන්න දේවතාට යන්න පුළුවන් ඕන නම් ඉක්මනට රීනි පිට්ටු අතිරහ වෙල්ල වැහුවක හදක් කිව්වා. හදක්. අත අත පාර සොච්චමක් කරලා ගෙනල් දෙන අඩුවට කියලා. සීනි පෙට්ටු. අම්මේ වරයි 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 අනුන්ගේ කලින් මොකටද කියලා ගන්න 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 ගන්න. ඒ දෙන්න මේ මොකෝ අනුන්ගේ වට කරගන්න නැති. මේ අනුන්ගේ වට තමයි නෑ කර ගහලා තියෙන්නේ වැඩිපුර. එහෙම නෙවෙයි. අනුන්ගේ කඳකට අත ගහන්න කර ගහන්න කැමති නෑ. මේගොල්ලෝ කියනවා ගෙනාවු ඒවා කියන්නලු මේ දෙන්නට තියෙන ඒවා. මේ දෙන්නට තියෙන ඒවා මට මෙතන කියන්න බෑ. මොකයි? මේ දෙන්නට තියෙන ඒවා. ඒ දෙවෙනි කඳේ ගෙන ආපු ඔය කොන් දෙක බේරලා ඉල්ලනවා. කොන් දෙක කොන් දෙක. බේරලා. ඔහෙට මේ කොන ඔහෙට මේ කොන. ආ. හරි? එහෙම හරියන්නේ නෑ. එයාට අලහකම මෙයායිට. ඔව්. එහෙම නෙවෙයි. එහෙනම් ඔය කොන් දෙකේ මේ දෙන්නට තියෙන ඒවා බෙදලා දෙන්න ඕන. හරි. ඔය සමගියේ නෑ මොන බඩු හම්බෙනකොට. මෙන්න. කකිස් පෙට්ටියයි. කකිස්. කකිස්. ඔව්. ගැහුම් පෙට්ටියයි. ඒක කොන්ද වැහුම් වෙල්ල ඔය. සකිරින්නම් පෙට්ටියයි. අතිරින්නම්. එතකොට තියෙනවා තව ආංගම් පොළු. ආංගම් පොළු එකයි. කිඹුල්. කිඹුල් තව පුංචි කෙනෙකුත් තියෙනවා. කිඹුල් ඈ මොකද? මෙයාට පුංචි දබ පුංචිකුත් තියෙනවා. ආ සම්බල් කන. ඔව්. පවුල මිනිහා ඒකට ආසයි. ඔව්. පවුලට තියෙන මාලයක්. මොකද්ද? තේංග මාලය. ආ ඒක හොඳයි. හරිනේ? ඔව්. ඔන්න ඔක ඒක. ඔන්න ඔක. මෙයාට තියෙනවා. ඔන්න ඔක. ඔන්න බඩු. ඔන්න බඩු. ඔව්. හ්ම්. තපු පිරිඤ්ඤා. හ්ම්. තපු වහන මාළුවයි. තපු එයයි. තපු හොරන මාළුවයි. තපු පිටරයයි. හ්ම්. තව තියෙනවා එයාට මාලයක්. මොකද්ද? කණ්ඩ මාලය. ආ ඒක හොඳයි. ඒක අන්න බාර ගන්න. හරි. ආ දැන් යමු. දැන් ඉතින් ප්‍රශ්න. ආ යමු යමු. ඔව් ළමයිත් එක්ක කනවා මට යන්න දී. ළමයි ගිහිල්ලා කනවා මට යන්න දීලා කලාම. එහෙම නෙවෙයි. ඒගොල්ලෝ කියන මේක ඌ පිදුරු කඩක්. පිදුරු කඩක්? පිදුරු කඩක් නේ ඌ වතුරු කඩක්. දැන් මොකද්ද කියන්නේ? කොළගම් කියලා කල පුළුවන් කාරකමක් කරලා යන්න කිව්වා. වෙන ගහපන් ගණන් බලාපන්. ඒක මට කියන මෙච්චර බඩ කඩුත්තුව පැලෙන ගෙන්නවගෙන කාලා කාලා එහෙම කිව්වා. කිව්වා දාන්නේ. කිව්වද? එහෙනම් මම මේ කිව්වේ. එහෙම කිව්වද? කිව්වයි කියන දැන් මම හැබැයි හිතා ගන්න. ඔව්. මං හොඳටත් හොඳයි නරකටත් හොඳයි. ඒ වගේම තමයි. ඔව්. දෙකටම අපි දැන් අපි නිකන් මුනි මරු කරගන්න එපා. නෑ ඔව් ඔව් ඔව්. මගේ ගල් කැටල් එක තියෙනවා. ඒවත් පය එනාවන් මට පේන්නේ නෑ මෙතන මං තුනෙන් දෙක. මං මට පේන්නේ මං මෙතන ගෙනාව තුනෙන් දෙකක් කරනවා. ඔව්. ඒක නිසා ඒක යමු නේ. ඔව් ඔව්. නිකන් බැරි බෑනේ. අපේ අයියා හත් අවුරුද්දක් යුද්ධ කරපු කඩුව තියෙනවා. එහෙනම් දැන් දඟ ගහනවා ඇති. එහෙම නේ යුද්ධ කළා හත් අවුරුද්ද. ඔව්. ඔව්. ඒක තියෙන්නේ එසේ මෙසේ එකක් නෙවෙයි. එසේ මෙසේ එකක් නෑ. හැබැයි ගෙනාව පුතේ සුනේ සුන්. ඔව් ආ ඒක ඇත්ත. ආයිමත් ඉතින් දෙකක් නෑ පොඩ්ඩක් බලා ගන්න හොඳයි. මොකද්ද? ඒ වෙනවද වැඩේ? මේ දෙන්න ගැන. ඔව්. ආ නම් බලන් ඉන්න. මමත් දැන් කොහොමද තරහෙන් ඉන්නේ? අර බල හදාගන්න ඕනේ නෑ. ඔය නිකන් නිකන් එකේ ඉන්න ඕනේ නෑ. අපි එහෙම සූදානම් නෑ. කොහොමද? පුදුම බඩුවක් නේ. මම හිටියට ඔව්. ඔව් මේ පොඩ්ඩක් බලා ගන්න හැබැයි. හරි හරි. නොකියුවා කියන්න බෑ. ඔව් ඔව් ඔව්. ආර කුක්ක වගේ හිටියා. වෙන්න. අර බලා ගන්න පොඩ්ඩක්. අර පොඩ්ඩක් බලා ගන්න. හරි හරි. කතා කරාද මට? ආ බලන්න බලන්න. කතා කරාද නෑනේ? නෑ මොකෝ තියෙනවා නම් දැන් පොඩ්ඩක් බලා ගන්න හොඳයි. හරි හරි. යන්න දෙන්න එපා හොඳයි. නෑ නෑ යන්න දෙන්නේ නෑ මම යන්න දෙන්නේ. යන්නේ නෑ හොඳයි. හරි හරි ඉතින්. ඔය කාට කියන්නේ යන්න දෙන්නේ නෑ. අපේ අයියාගේ බඩුව ගෙනාවත් කඩුව. අනෝ. අයියේ. මම ඔය වගේ මොකද වගේ ගහ උලම වගේ උලම වගේ හූකි. අනේ අත්තලාමේ අර මුලකාර දෙන බලකරුත්තු කරේ ඉන්න මගේ ගෙන්නවගෙන කාලා කාලා මට දැන් අහක් බලයක් පෙන්නන කල කියලා. ඔව් මොකටද ඔය මෙච්චර බලන් ඉන්නේ? ඒකනේ. ඒක කාපිය කොටාපිය. මට මට ගාතේ. ඔව්. අප ගදානම එන් අද පළු. කඩුව ගැන. ඕකට නේ නගින්නේ හොඳ. කපල මලක්. ඒක ඕකම මං ඕක කිව්වා. ඕකම තමයි ප්‍රශ්නේ දෙන්නේ. ඕක තියන් හිටියත් මහ කරදර. තව ඉදිරියටත් මට ඔය ප්‍රශ්න මතුවෙනවා. මං දන්නවා ඉදිරියටත් මට ප්‍රශ්නයක්. ආයි මත් බල්ලෙකු කොට දෙන්න බැහැ. දැන් ඉතින් ඒ දැන් ඉවරයි. ආයි මත් ඉතින් ආයි මට ඕන ජීවිතේට තවත් ඕන වැඩ කරන්නේ නෑ. මං ඒක දිග එන්නේ ගොවින මෙහා පැත්තේ කියලා. නෑ ඕයි. ඕක මං කිව්වනේ මට කරන්න දෙයක් නෑ. මං හොඳින් කිව්වනේ අරගෙන කිව්වා. ඔව් දෙකම කිව්වා. දෙකම කිව්වා. දැන් ඉතින් මට ප්‍රශ්නයක් නෑ මට දැන් හොලේ නෑ කියන්නේ. නෑ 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 ජනමානං නෑ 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 නෑ. චූ ඇදුනේ. ගියාට වැඩිය පස්සට ආවේ. මං දැන් ඒක තමයි මොකද මේ? ප්‍රශ්නයක්ද? වෙන්න බෑ. වෙන්න විදියක් නෑ. බලන්න තව ටිකක්. ආ කාරෝ කිරියද? නෑ නෑ මොකක්වත් තියෙන්නේ. ඒ ගාපු තොට්ටල හැටියට ඉතුරු වෙන්න විදියක් නෑ මధు. හැබැයි ඒ දීපු පාරවල් හැටියට ඉතුරු වුණා ඉතින්. ඔව්. මනුස්සයෙක් පෙර නෙවෙයි. පෙර ඒක ඇත්ත. පෙර පවකට. පවකට ඉතුරු වෙනවා. හ්ම්..